ඉංග්‍රීසි කතා කරන්න අවශ්‍ය ක්‍රියාපද verbs. teach උගන්වනවා. look බලනවා. accept පිළිගන්නවා. get ලබා ගන්නවා. break කඩනවා. close වහනවා. bite හපනවා. cry අඬනවා. add එකතු කරනවා. eat කනවා. cook උයනවා. fill පුරවනවා. hit ගහනවා. dig හාරනවා. make සාදනවා. come එනවා. go යනවා. keep තබනවා. pull අදිනවා. say කියනවා. write ලියනවා. read කියවනවා. sweep අතුගානවා. win දිනනවා. work වැඩ කරනවා. shut වහනවා. tie බදිනවා. wake අවදි වෙනවා. talk කතා කරනවා. meet හමු වෙනවා. fall වැටෙනවා. float පා කරනවා. solve විසඳනවා. ask අහනවා. loss නැති වෙනවා. stick අලවනවා. pack මිටි බදිනවා. receive ලැබෙනවා. address අමතනවා. succeed දිනනවා.